සාමාන්‍යයෙන් අපේ ගෙවල් වලට ගෙන ලුණු සුදු ලුණු ඉඟුරු වගේ දේවල් ටික දවසක් ගත වෙද්දී වේලිලා ගිහිල්ලා භාවිතයට ගත නොහැකි තත්ත්වයටපත් වුණාම වීසි කරලා දාන එක සාමාන්‍ය කාරණාවක්. ඉතින් අපි සල්ලි දීලා ගෙන මේ දේවල් ටික දවසකදී යම් කොටසක් භාවිතා කරලා යම් කොටසක් ඉවත දානවා. ඉතින් අද මේ කියලා දෙන දේත් එක්ක ඔබට මින් ඉදිරියට මේ විදිහට කරොත් මෙහෙම අහක දාන සිද්ධ වෙන එකක් නැහැ. ඒකත් ඉතින් ඔබගේ ආර්ථිකයට මේ වෙලාවේ ලොකු සහනයක් වෙයි කියලා මම හිතනවා. ඒ නිසාමයි විශේෂයෙන්ම අද මේ වීඩියෝ එක අරගෙන එන්නට හේතුවේ. ඒ වගේම තක්කාලි වගේ දේවල් වුණත් සමහර වෙලාවට කුණු වෙලා අහක දානවා අපි ඕන තරම් දැකලා තියෙනවා. ඉතින් මම මේ අද කියන දේ ඔබට මින් එහාට පොඩ්ඩක් කල්පනා කරන්න පුළුවන් නම් යම් ව්‍යාපාරික අවස්ථාවක් දක්වා වර්ධනය කරගන්න හැකියාවකුත් තියෙනවා. මොකද සාමාන්‍යයෙන් අපි දන්නවා ලංකාවේ සුපර් මාකට් වලත් මේ ඉඟුරු සුදු ලුණු වගේ දේවල් කුඩු කරලා පවුඩර් කරලා මේවා විකුණන්න තියෙනවා. ඉතින් නමුත් අපේ සාමාන්‍යයෙන් ශ්‍රී ලාංකිකයෝ මේවා භාවිතා කිරීම බොහොම අඩුයි. නමුත් විදේශිකයෝ මේවා භාවිතා කරනවා මම දැකලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් යුරෝපයේ සුපර් මාකට් වල මේවායේ විශාල අලවියක් තියෙනවා. ඉතින් ඔබට අවස්ථා කිහිපයක් තියෙනවා. එකක් තමයි ලංකාවේ ජනතාව මේ වැඩේට පුරුදු වෙනවා නම් ලංකාව ඇතුළේ මේක ඇතුළේ හොඳ මාකට් එකක් හදන්න පුළුවන්. ඒ වගේමයි අපිට අපේ රටේ දැන් අපි ඇත්තටම මේ ලුණු වගේ දේවල් සුදු ලුණු වගේ දේවල් ලංකාවට ආනයනය කිරීම සඳහා විශාල මුදලක් වියදම් කරනවා. ඉතින් මෙන්න මේ මුදල අවම කරගන්න පුළුවන්. මොකද මේ ආනයනය කරන ප්‍රමාණයනොත් යම් ප්‍රමාණයක් මේ විදිහට නාස්ති වෙලා කුණු වෙලා අහක දානවා. ඒ වගේමයි ලංකාව ඇතුලේ වගා කරන ප්‍රමාණයත් යම් විදිහකින් මේ ජාතික ආර්ථිකයට යොදව ගන්න පුළුවන් ජාතික ආර්ථිකය වර්ධනය කරන්න. මොකද මේ පසු අස්වනු තාක්ෂණය කියන කිතාම වැදගත් මේවා මේ විදිහට විනාශ වෙලා නාස්ති වෙලා යන නොදී අපිට රැක ගන්න පුළුවන් නම් භාවිතා කරන්න පුළුවන් නම් ඒක මේ වෙලාවේ රටක් හැටියට ජනතාවක් හැටියට අපිට කරන්න පුළුවන් ඊටාම හොඳ දෙයක් නිසා මම මේ වීඩියෝ ටික ඔබට පෙන්වන්න හිතුවේ. අපි දන්නවා අපේ මුතුන් මිත්තෝ බොහොම ඈත අතීතයේ ඉඳලම ආහාර කල් තියා ගන්න වියලීමට ලක් කිරීම භාවිතා කරනවා නැත්නම් වේලලා පාවිච්චි කරනවා. ඉතින් අපි දැනට පාවිච්චි කරන්නේ අපි තෝරාගත් අපි පුරුදු වෙච්ච සීමා සහිත ආහාර ද්‍රව්‍ය පමණයි අපි මේ වේලීමකට ලක් කරලා භාවිතා කරන්නේ. බොහෝ විට අපිට දකින්න පුළුවන් අපි ඔය 3-5 වර්ග කහ මිරිස් කොත්තමල්ලි වගේ දේවල් අපි වේලලා කුඩු කරලා භාවිතා කරනවා. ඊට අමතරව මේ කරවල වගේ දේවල් වේලලා භාවිතා කරනවා. ඉතින් ඇයි අපිට බැරි ලුණු වේලලා පාවිච්චි කරන්න? සමහරට කෙනෙක් මේක දන්නවා ඇති. සමහර කෙනෙකුට මේක අදම් වෙන්නේ නැති ඇහුවෙත්. අපිට පුළුවන් ලුණු වේලලා කුඩු කරලා පාවිච්චි කරන්න. ඒ වගේමයි සුදු ලුණුත් වේලලා කුඩු කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉඟුරු සහ තක්කාලිත් මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. තක්කාලි එහෙම බොහෝ විට යුරෝපයේ මේ වේලලා කල් තබා ගැනීම ඉතාමත් බහුලව සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ සම්බන්ධව තමයි අද වීඩියෝ එක. ඉතින් ලොකු දෙයක් නැහැ. නමුත් මේක කරන පිළිවෙල මම පෙන්නන්නම්. එතකොට ඔබට යම් වැටහීමක් ඇති වෙවි. මෙච්චර දවසක් ඇයි අපි මේ වැඩේ කරේ නැත්තේ කියලා. ඉතින් ඒ හින්දා වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න හොඳයි කියලා හිතනම් ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඔබට හිතෙන හැඟෙන දේ මට කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු රට ලුණු එහෙමත් නැත්නම් බී ලුණු කල් තියා ගන්න මොනවද කරන්න ඕන කියලා. පළවෙනියටම පොතු ඉවත් කරලා මේ විදිහට සිහින්ව ලියා ගන්න ඕන. ඊළඟට කරන්නේ ලෝහ තැටියක තුනීවට අතුර ගන්න එක. මේ තැටිය දින කිහිපයක් අවුවේ තියලා තිබුණාම ඔබට දැක ගන්න පුළුවන් ඔබගේ ලුණු ටික සම්පූර්ණයෙන්ම මෙන්න මේ විදිහට වියලිලා තියෙනවා. ඊළඟට කරන්නේ මේ වියලි ලුණු බ්ලෙන්ඩරයක් ආධාරයෙන් සම්පූර්ණයෙන්ම පවුඩර් කරගන්න එක. ඔන්න දැන් අපේ ලුණු කුඩු ටික ලේස්ති. මෙහිදී ලුණු කිලෝ එකක වගේ ප්‍රමාණයක් භාවිතා කරාම ග්‍රෑම් 70ක් වගේ අපට වියලි ලුණු කුඩු ලබා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු ඉඟුරු වලට කොහොමද මේ කාරණාව කරන්න කියලා. ඉඟුරු වලත් මේ විදිහට සම්පූර්ණයෙන්ම පොතු ඉවත් කරගන්නවා. අනතුරුව කරන්නේ මේ ඉඟුරු කෑලි ග්‍රේටරයකින් මේ විදිහට ගා ගන්න එක. මේ ගාගත්ත ඉඟුරු කලින් ලුණු වලට කරා වගේම තැටියක අතුරලා අවුවේ දින කිහිපයක් වේල ගන්න ඕන. මේ තියෙන මේ විදිහට වේලගත්තු ඉඟුරු. දැන් මේ වියලි ඉඟුරු ටික බ්ලෙන්ඩරයක් ආධාරයෙන් පවුඩර් බවට පත් කරගන්න පුළුවන්.
Storybox Audio. අමු ඉඟුරු ග්‍රෑම් 300කින් වියලි ඉඟුරු ග්‍රෑම් 50ක් වගේ ලබා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු සුදු ලූණු වලට මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. සුදු ලූණු ගෙඩියේ පොතු ඉවත් කරලා බික් ගලවලා ගන්න ඕන. ඊට පස්සේ මේ වගේ බෝතලයකට දාලා කිහිප වතාවක් මේ අත සොලවන්න ඕන. එතකොට අපට පුළුවනි සුදු ලූණු ගෙඩිය paludu වීමකින් තොරව සම්පූර්ණයෙන්ම පිටත පොත්ත ඉවත් කරගන්න. Storybox Audio. ඊළඟට සුදු ලූණු ටික මේ වගේ චොපර් එකකට දාලා චොප් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් පිහියකින් හීනියට පෙති වශයෙන් කපා ගන්නත් පුළුවන්. සුදු ලූණු ටිකත් කලින් වතාවල වගේම ලෝහ තැටියක දාලා අවුවේ වේල ගන්න ඕන. දින කිහිපයකට පස්සේ මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම වියලුණු සුදු ලූණු ඔබට දැක ගන්න පුළුවන්. මේ සුදු ලූණු ටිකත් අපි කලින් විදිහටම බ්ලෙන්ඩර් එකේ දාලා පවුඩර් කරගන්නවා. සුදු ලූණු ග්‍රෑම් 400කින් වියලි සුදු ලූණු පවුඩර් ග්‍රෑම් 125ක් ලබා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු තක්කාලි පවුඩර් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම තක්කාලි ටික හොඳින් සෝදලා පිරිසිදු කරගන්න ඕන. ඊළඟට මේ වගේ හීනියට කෑලි කපා ගන්නවා. මේ කපාගත්තු තක්කාලි කොටස් මේ විදිහට තැටිවල අඩුක් කරලා මේකත් දින කිහිපයක් අවුවේ වේල ගන්න ඕන. හැබැයි මතක තියාගන්න ඕන කාරණාව තමයි තක්කාලි අමු තත්වයේ පවතින නිසා යම් විදිහකින් මැස්සන්ගෙන් වගේ කෘමි සත්තුන්ගෙන් හානි සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා මේක දැලකින් ආවරණය කරනවා නම් වඩාත් හොඳයි. තක්කාලි සම්පූර්ණයෙන්ම වියලුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඊළඟට මේ වියලි තක්කාලි මේ විදිහට බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරලා හොඳින් කුඩු කරගන්න ඕන. පේනවාද කුඩු කරගත්තු තක්කාලිත් මිරිස් කුඩුත් අතර ලොකු වෙනසක් හොයන්න බෑ. තක්කාලි කුඩුත් පෙනුමෙන් මිරිස් කුඩු වගේමයි. මේ තක්කාලි පවුඩර් එකට උණු වතුර ටිකක් එකතු කරාම අපට තක්කාලි පල්ප් එක හදා ගන්න පුළුවන්. මම හිතනවා අද වීඩියෝ එකෙනුත් ඔබගේ දැනුමට යම් දෙයක් එකතු වෙන්න ඇති කියලා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.